යමුද මගෙත් එක්ක ජීවිතේට අමතක නොවන ට්‍රැවල් එක්ස්පීරියන්ස් එකක් විඳගන්න. අද මම ඉන්නේ ග්‍රීසියේ ලස්සනම දූපතක් වෙන සකින්තෝස් වල. අපි මේ සූදානම් වෙන්නේ පැය 3ක සුපිරි බෝට්ටු සවාරියක් යන්න. අද අපේ ප්ලෑන් එක තමයි ලෝක ප්‍රසිද්ධ ෂිප්රෙක් බීච් හා බ්ලූ කේව්ස් හා ඒ අවට සුන්දරත්වය අත්විඳින එක. මෙන්න මේක තමයි ලෝක ප්‍රසිද්ධ මේ බීච් එකේ තියෙන ෂිප්රෙක් එක. ඇත්තටම මේක ගොඩක් අතිශයින්ම සුන්දර දර්ශනයක්. සුදු පාට වැල්ල උඩ තියෙන මේ පරණ නැව හා සුම්බුන් ළඟටම ගිහින් බලද්දි දැනෙන්නේ පුදුම හැඟීමක්. බලන්න මේ ස්වභාවිකව නිර්මාණය වුණු ගල් ආරුක්කු අතරින් බෝට්ටුවේ යද්දි දැනෙන ඒ අමුතු හැඟීම. මුහුදු රළ නිසා වසර දහස් ගණනක් තිස්සේ මේ පර්වත හැඩගැසුණු විදිය ඇත්තටම විස්මිතයි. බලන්න මේ ස්වභාව ධර්මයේ තියෙන අපූර්ව නිර්මාණ, මේ දැවැන්ත ගල් පර්වතය මැදින් ස්වභාවිකව හැදුණු මේ ආරුක්කුව ඇත්තටම මාරම ලස්සනයි. පැය 3ක් පුරා දිවෙන මේ සවාරියේ හැම තත්පරයක්ම මම ගත කළේ හරිම සතුටින්. බලන්න මේ දර්ශනවල තියෙන ලස්සන. එළියේ තියෙන රස්නෙන් මිදලා පොඩි විවේකයක් ගන්න බෝට්ටුව ඇතුලේ තියෙන මේ සෙවණ ඇති තැන හරිම අපූරුයි. බලන්න මේක කොච්චර නිදහස් සුව පහසු තැනක්ද කියලා. ගමනේ මේ හරියට එද්දී බෝට්ටුව නතර කළේ හැමෝටම මේ පිරිසිදු වතුරේ පීනන්න අවස්ථාවක් දෙන්න. මම වතුරට නොබැස්සත් බෝට්ටුවේ ඉඳන් මේ ලස්සන දර්ශනය බලන් හිටපු එකත් මාරම සතුටක්. ඇත්තටම මේක මගේ ජීවිතේ අමතක නොවනම දවසක්. මේ බීච් එකේ නැව් සුන්බුන් වල ඉඳලා නිල් පාටින් දිලිසෙන බ්ලූ කේව්ස් හා මේ විස්මිත ස්වභාවික නිර්මාණ දක්වා ගත්ත අත්දැකීම් හැමදාමත් හිතේ රැඳේවි. ග්‍රීසියේ මේ සුන්දරත්වය ඇස් දෙකෙන් දකින්න ලැබීම ගැන මම ගොඩාක් සතුටු වෙනවා. ඔයාලත් මේ වගේ ලස්සන දේවල් බලන්න කැමති නම් මාව ෆලෝ කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.